प्राउड इतिहास एक प्रिय सदन पुरावत गवेषण चारिकाव विल्पत्तु जातिक वनोद्यानेट श्री लांकेय ऐतिहासिक हेल उरुमेय स्वायन पुरावत अद दवसे आरंभे संग्रहण कराने विल्पत्तु जातिक वनोद्याने अभेस सिटाई अपि अद दवसे पुरावत गवेषण चारिकाव आरंभ करन्न ऐविल्ला तियेन्ने विल्पत्तु अभय भूमियट विल्पत्तु अभय भूमिय अपि देन मे अतुलत कोटस तमयि इन्ने ओबट पुलुवन विल्पत्तु अभय भूमिये तियेन पुराविद्यात्मक स्थान एहेम नैत्तम मे अपे ऐतिहासिक उरुमय कियापान साधक गणनावक बहु तेंपत् वेच्च स्थान गणनावक तियेन स्थानयक् तमयि विल्पत्तु अभय भूमिये कियन्ने अपि अद दवसे पुरावत गवेषण चारिकाव आरंभ करन्ने मे विल्पत्तु अभय भूमियट अयत् प्रदेशये तियेन ऐतिहासिक अपे उरुमय सोयागेन रेंदेन्न अपित् एक्क अपि अद दवसे गवेषण चारिकाव आरंभ करन्ने विल्पत्तु अभय भूमिये तियेन මේ ඓතිහාසික තොරතුරු ගවේෂණයත් සමග හෙක්ටයාර 131,000කට අධික භූමි ප්‍රමාණයකට උරුමකම් කියන විල්පත්තුව ජාතික වනෝද්‍යානය අනුරාධපුර මන්නාරම සහ පුත්තලම දිස්ත්‍රික්කයන්ට අයත්ව පිහිටා තිබේ මුහුදු මට්ටමේ සිට මීටර 152ක් උසින් පිහිටා ඇති विल्पत्तु जातिक वनोद्यानय एद्धास नमस्य पहेसिट अभय भूमियक लेस नम करात दैनट लंकावे दक्षिण लबिन वनोद्यान अतर विशालतम वनोद्यानय लेस विल्पत्तु जातिक वनोद्यानय सदहन कल हैकिया विल्पत्तु जातिक वनोद्यानम लंकावे दक्षिणट लभन विशालम वनोद्यान अतर प्रमुख स्थान गण वनोद्यान तमय गीय वसर तुलदी पुरा विद्या डिपार्टमेंट मगे विल्पत्तु जातिक वनोद्यान तुलतिबिन ऐतिहासिक नटबुनसागन गवेषण अद्यत्ता अद दवसे मे गवेषण कौमद सिधुकरे विल्पत्तु जातिक वनोद्यान तुलतेन मे नटबुन कौमद हमुरागन लेबूने एपिली बंद अद दवसे मातिक साकाचाकर संबंध पुरा विद्या अध्यक्ष जनरल महाचार्य सेनराज भंडार दिशानायक महता उबुदुमा मटे मुलिम पैदरीकरण दंगीय वस्त्र तुलदी अभी हमुना गण विल्पत्तु जातिक वनोद्यान तुल ऐतिहासिक नटबुन රාසියක් දක්නට ලැබෙනවා කියලා මේ ගවේෂණය කොහොමද අපි දියත් කරන්නේ විල්පත්තු අභිභූමියේ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව විසින් කිසි දින ගවේෂණ කරලා නැහැ මොකද ඒක එකක් අර මේ වනෝද්‍යානයක් නිසා අපි විතර කල්පනා කරා මම කියන ඉතිහාසයේ කල්පනා කරන්නට ඇති මේකට නිසා විලායාසයෙන් මේකට ආරක්ෂාව සැලසෙනවා කියන අදහසින් අපි ගවේෂණ කරේ නැහැ දැන්වත් ප්‍රතිපත්තියට අපි ඉහළ ප්‍රමුඛතාවයක් දෙන්නේ වන සංරක්ෂණ ප්‍රදේශවල තියෙන පුරාවස්තු වලට මොකද ඒ වෙයි විනත් නීතිය කරතේ වෙයි ප්‍රවාසෝ ආරක්ෂා වෙන නිසා. නමුත් විල්පත්තු අපේ භූමිය අපි ගවේෂණ නොකරත් ඒ ඉක්මනින් කඩනම ගවේෂණ කරන්න ඕන කියන අවස්ථාවේ තියෙන තැන. පරිසර පැත්තෙන්. විල්පත්තු අපේ භූමිය හරහා තමයි මාන්තර වරායත් ඒ වගේම අනුරාධපුර අතර සම්බන්ධතාව තිබුණේ. ඉතින් ඒ නිසා මේ රටේ වැදගත් අන්තර්ජාතික වතින වැඩගත් පණිවිඩය වගේම ඒ අදහස්ෙම ගලාගෙන ඉන්නට ඇත්තේ මේ අභය භූමිය හරහා තියෙන පාරොස්ස කියලා පිටින් දන්න පුළුවන්. ඒ වගේ අපි දැනට දන්නාතරතුරු වලට අනුව විශාල උරුමයක් විල්පත්තු අභය භූමිය තුල තිබෙනවා. එකක් තමයි මේක පැරණිම අපි දැන හඳුනාගෙන තිබෙන ස්ථානය පොන්පරිප්පු මහා ශිලා සුසාන භූමිය. මෙම සුසාන භූමිය සාමාන්‍ය සලකන විමලා බෙග්ලි මහත්මියේ මේ කාලේ ඉස්සලම කැණීම් කළා මේ ස්ථානේ සාමාන්‍ය මිනිසුන් 10000 කට පමණ සුසාන මේ ස්ථානේ තිබෙනවා කියලා. ඒ වගේ මේ ඒ සුසාන වර්ගයත් ලංකාවේ අපි දන්නවා මෙගලිතික කාලේ මහසිලා කාලේ සුසාන භූමි වර්ග ගණනාවක් තියෙනවා. මේ අතන තිතම් පැරණි සුසාන වර්ගයේ මේ බරණි සුසාන ඒ වෙනත විශාල මේ දැවැන්ත මැටි බරණි තුලයි මේ ආදාන මේ මේ භස්මාවශේෂ සම්පත් කරලා තියෙන්නේ වෙනත් ද්‍රව්‍ය සමග මේවා ලංකාවේ පැරණිම
सुशांत भूमि वर्गी के सलकन इवादी कुद्रिमले अने कुद्रिमले कुद्रिमले नम इंटरमित अश अश संबंधित कुद्रिमले भूम आगंतुक नाट विन दक्षिण नुलेबेन पुरास्त पुरास्ता ये अश्के यटकुट दिन इवागे इतना पहुगी वकवाणी अभी निर्धार विषय पुराध्य गवेश सिद्ध गल ये गवेश तम तीतापद पुरास्वना मूर्तिया थिंक मे करण संहिता मे दिवेने उर्मे प्रत्यंगता विपत्त अभे भूमि भूमि ऐतिहासिक युगे शिला मेवल वर्ग हंधुना विशेषित स्थान अभी हंधुना स्थान अभी हंधुना दी अभी गवेशन दिया वन उद्यान तुला मे स्थान गवेशन कटयत इतना असीर के हंधुना दे मे हंधुना अभी मेतने नतर विनोद मेक नी इसराड को मेक मे मे स्थान मुनो अदर बलापुर दहन पुरास्ती गवेशन अवश्य दिन मूल गवेशन कोट नमुक मे अदास वन उद्यान व्याप्त अवश्य खबरदारी दवास मगर मृदी परेश सख्यता गुड़ती नम तपी मे विपत्त कर्प नत्रवीन तब अधीर कीपेक्रे सिद्धवे एक क्रियात्मक मेहि देश वेली कलापेट आयत्वन अतर वनोद्याने पुराम गन कटुपंदुरुहा तुरुवेल पिहिटा तिबे विल्पत्तु लेस संधान क्रीमट हेतु वी तिबे नेद मेहि भूमि प्रमाणे तुल विल हेट दक्षिण लबीम पव जन प्रवादे सनहन वतिबे इता विशाल वन सतुम संख्यावक दक्षिण लबिन विल पत्तुव जातिक वनोद्याने तुल अलियतुम दिव्यान वलसुन मुअन कुलुहरकुन किबुलान मोनरुन मेन्म विविध पक्षी राशियक देखगत हैकिय मे हंधुनागत स्थान वलट दन प्रवाद संधान समहर मे स्थान हंधुन्वादी मे इन्ना दी गवेशन खंड मतिक सागचाग्रम ऊंकुव मेव मे वरदि निर्वचने अंत किल दुवेणी कुवेणी मालिगाव के अनेक अभी गवेशन खंड अंतिक हंधुनागन लेक अनुराधपुर युगे पुहयगे वाले हिमनेतंग दंग मे स्थानीय तेन पुहयगे अक्यन ईट सनातकर साधक अपट हमूना ईट मीट सीयाक पिटुप सिंतनो इतना विशाल गणे स्तूप ये स्तूपे दिधर विषय विशाल वसें हाँ अक्लते मे स्थाने वटपिता अपट हेमता दट लूने भिक्षुन्वहां से पिभोजने आराम संकर्ण ये बगे देवा इतना मे अभी अपट पुलवाद अभी मे गवेशनिया तेक्ट मे तब पर्यशन लकी मे बगे हरी निर्वचना अपट हंधुना मनोवाद मेवै तिबुने के सामान्य ग्राम नाम कीलगत्न स्थान नाम कीलगत्न गुडक किलावट मेवा यम किसी ऐतिहासिक सत्यक तीन पुलवनी उदाहरण मे गलटम्याय गल सोहन कनात् मे वगे पुरावस्तून का इंगी दिन गम नम हरी रटम मेक गुडकटवा मे ग्राम नाम पदन करगन स्थान हनुना बहुम जनप्रिय माध्य पावचीन मेव समहार अवस्थाधीन अत्र करणी गमनम विनोट मेतकाले सामट मींदूर अनकन मेनिंग वलिधीम समहार अवस्थापिट दंग वार्ता विनवा गमनम विनाशकर्भु
ඉතින් අපි මේ ස්ථාන ඒ පැරණි ග්‍රාම නාම නැවත මේ ස්ථාන වලට හඳුන්වා දීම වැදගත්. මොකද ඒක තමයි කාලාන්තරය මුල්ලි සත වර්ෂ ගානක් මුල්ලි පැවතුනේ මේ ග්‍රාම නාම. දැන් විජේ කුමාරයා මේ ලංකාවට ගොඩ බැස්ස කියලා කියනවා කුද්‍රමලේ ප්‍රදේශයට. එතකොට දැන් අපි මේ ප්‍රදේශය හඳුනා ගන්න ලැබුණා. දැන් ඒ කුද්‍රමලේ කියන ස්ථානය विजय कुमार गुड बेसिकेलाइतिहासिक वटना कुमार या फिर मतलब महावंशी दिन वृत्तांत है अभी असत्य के लिए बहर करने हैं ना उत्ते एक हाड़ बकवानु गैन अपने प्रश्न हैं तीनों को दे तं इतने विजय कुमार या लंकारों को बच्चन दुनिया से पीनु हम पाप दिनी तं ये वा के को मतलब जाने पुने की नहीं कितनों तं ये वा के मतलब विजय कुमार या लंकारों को बच्चे පිටුවහල් කරාම මේ ඉන්දියාව නැවුටික සනා මෙහෙටින් එතන ගොඩට ගොඩබුමිට මේ නැවුටික ළඟාවීමේ ස්ථානයේ ඒ නිසා තීරණය කරන්න අමාරුයි අහඹු සිද්ධියක් නිසා. බිල්පත්තු ජාතික වනෝද්‍යානයේ මේ ඉතිහාසයේ වැදගත් සම්විස්ථාන කිහිපයක් හඳුනා ගන්නට ලැබෙන ස්ථාන කිහිපයක් අපිට මේ ස්ථානයේදී දැක ගන්නට ලැබුණා. දැන් අපිට ඉතිහාසයේ මේ මේ තොරතුරු ගවේෂණයට ලක් කිරීමෙන් අපේ ඉතිහාසයේ නව පිටුවක් සටහන් කිරීමට හැකියාව ලැබේ නේද? ඔව් අපි දන්නවා අපි ගොඩක් වෙලාවට අපි දන්න ඉතිහාසය ගොඩක් වෙලාවට මූලාශ්‍ර සාහිත්‍ය මූලාශ්‍ර පදනම් කරගෙන ගොඩනැගිලා තියෙනවා. ඉතිහාසඥයා පුරාවිද්‍යාඥයාගේ සහාය පතනවා මේ ඉතිහාසයේ කියවන විස්තර අඳුනුරුගම් පුරවන්න. ඒ වගේම කවදාවත් සඳහන් නැති ऐतिहासिक कर्णु इतिहास पुत्र अतुल करवागेम इतिहास मूलास साहित्य मूलास पदनाम करोडना इतिहास विकूर्ति प्रकृति करवागे पुरा विद्याज्ञवागे युतकाम बड़ा पड़ती इतिहासज्ञ तमंग इतिहास को मे प्रदेश मंगता मे अभी विशाल अवसर मे विपत् भूमि मे प्रदेश गवेषण कल होती मंगता इतिहास अट ලොකු ඉතිහාස ගොඩනැගීම සඳහා ලොකු පිටිවහලක් වෙන්න පුළුවන්. විල්පත්තු ජාතික වනෝද්‍යානය කියවම ඉතා විශාල වශයෙන් වනජීවීන් ඉන්න ස්ථානයක්. මේකේ ගවේෂණ කටයුතු කිරීම එහෙම නැත්නම් පර්යේෂණ අධ්‍යයනය කිරීම ඉතා අසීරු කාර්යයක්. මොකද බොහෝ දුරට මේ ස්ථානවල අනිවාර්යයෙන්ම මේ සතුන් නිරන්තරයෙන්ම රැඳලා ඉන්න ස්ථාන. මේ වගේ අපි මේ ගවේෂණ කටයුත්තක් කරගෙන යන්නේදී අපිට මේ වන සතුන්ගෙන් ඉතා විශාල වශයෙන් ඒ කියන්නේ කරදර සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මේ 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 පිළිබඳව අපිට දැන් මේ මේ ගවේෂණයක් කිරීමේදී මේ මේකට අපිට මොන වගේ උපක්‍රමයක්ද යොදා ගන්න පුළුවන් වෙන්නේ? ඔව් අපිට මේ මේ විශාල අසීරුතාවයත් මේ වගේ වනගත ප්‍රදේශයක මේ කරගෙන යනකොට තිබෙනවා එකක් අර සනා කරපු ආකාරයට මේ වන සතුන්ගෙන් සිදුවන ගැහැට. ඒ වගේම තවත් ලොකු ප්‍රශ්නයක් තමයි ගොඩාක් වනගතව තියෙන ඉස්සල්ල ප්‍රායෝගිකව හරිම අසීරුකමක් තියෙන ගවේෂණ කරන මොකද අපිට නිදහසේ පුරාවස්තු සොයමින් ඒ වගේ කැලෑමන් ටික ඇවිදීම අමාරුයි. ඉතින් මේ ප්‍රශ්න දෙකම අපිට තියෙනවා. නමුත් මේ ප්‍රශ්න දෙකම තිබුණ නිසා ගොඩක් වෙලාවට අපිට මේ මේ වගේ ප්‍රදේශ ගවේෂණ කරන්න යනකොට අනිවාර්යයෙන්ම සිවිල් අර මේ ඒ වන උද්‍යානයේ ඉඳහරින්ගේ සහාය පතන්න අවශ්‍යයි. අපි ආරක්ෂාව සලසා ගන්න අවශ්‍යයි. ඒ වගේ අපිට මේ වගේ තැන්වල නොහිතන පැත්තක් ගැන හිතන්න උනේ ආරක්ෂාව ගැන. නමුත් මොන අසීරුතාව මැද්ද වුණත් ගවේෂණ කිරීමත් අවශ්‍යයි. අපි ඔබට කිව්වේ දැන් විල්පත්තු ජාතික වනෝද්‍යානය තුල තිබෙන මේ ඓතිහාසික ස්ථාන අපි මේ වෙලාවේ කරේ හඳුනා ගැනීම පමණයි. අපි මේ ස්ථාන කොහොමද මේ ස්ථානවල මොනවද තිබුණේ කියන ගවේෂණයක් විතරයි මේ වෙනකොට පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවෙන් සිදු කරලා තියෙන්නේ. නමුත් මේකේ ඉතිහාසයේ තවත් තොරතුරු සොයාගෙන යන පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව අනාගතයේදී බලාපොරොත්තු වෙනවා. අපි කැමති පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව එක් සිදු කරන මේ කැණින් පරිශ්‍රණය හැම නැත්තම් මේ ගවේෂණ කටයුතුත් එක්ක හැමදාමත් පුරාවත අපේ ගවේෂණ වැඩසටහන සම්බන්ධ වෙලා ඉන්නවා. ඉදිරියේදී ඔබ අපි ඔබට මේ
විල්පත්තු ජාතික වනෝද්‍යානය තුළ තියෙන මේ ඓතිහාසික තොරතුරු සොයාගෙන යන පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ කණ්ඩායම් එක්ක සම්බන්ධ වෙලා අපි ඒවා ඔබට රැගෙන ඒමට බලාපොරොත්තු වෙනවා. එතෙක් ඔබට නරඹන්න පුළුවන් විල්පත්තු ජාතික වනෝද්‍යානයේ මොනවද තියෙන ඉතිහාසගත තොරතුරු කියලා. පුරාවත ප්‍රෞඪ ඉතිහාසයක් ප්‍රිය සතුට විල්පත්තු ජාතික වනෝද්‍යානය තුල සැඟවී යන ඉතිහාසයේ බොහෝ සාධක අපට එහිදී දැකගත හැකි විය. ඉතිහාසයේ දක්නට ලැබෙන ප්‍රසිද්ධ පුරාවෘත්තයකට අනුව බුද්ධ වර්ෂ 543 දී විජය රජු තම්බපන්ණි හෙවත් කුදිරමලේ නම් ස්ථානයට ගොඩබැස්ස බවත්, කුවේණී විල්පත්තු වනයේට අයත් කාලිවිල්ලුව නම් ස්ථානයේහි වාසය කළ බවත් සඳහන් වේ. මෙම වන රජදහන තුල ප්‍රාග් ඓතිහාසික යුගය, පූර්ව ඓතිහාසික යුගය හා ඓතිහාසික යුගය යන යුග ගණනාවකම හෙළ උරුමේ සාධක හඳුනාගත හැකිය. ඒ අතර පොම්පරිප්පුව, සුරුවම්මැල, පට්ටිය එළිය, ගල්ගේ නටබුන්, කොල්ලන් කනත්, කුවේණි මාලිගාව, කුදිරමලේ යන ස්ථාන දැකගත හැකිය. තවත් ඓතිහාසික ස්ථාන දක්නට ලැබෙනමුත් ඉතා විශාල වනසතුන්ගෙන් ගහන ප්‍රදේශයක් වන බැවින් පුරාවිද්‍යාත්මක ගවේෂණයන් සිදු කරගෙන යාම අසීරු කටයුත්තක් වී තිබේ. විල්පත්තු අභිය භූමිය ඇතුලේ පූර්ව ඓතිහාසික යුගයට අයත් සුසාන භූමියක් තියෙන ස්ථානයට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මේ ස්ථානය හඳුන්වනවා පොම්පරිප්පුව කියලා. මේ පොම්පරිප්පුව කියන එක 1924 දී තමයි හඳුනාගෙන තියෙන්නේ ඉතිහාසය ගත්තොත්. අපි දැන් මේ ඉන්නේ විල්පත්තු ජාතික වනෝද්‍යානයේ ගල්ගේ විහාර නටබුන් තියෙන ස්ථානයේ. මේ නටබුන් ප්‍රදේශයේ විශාල ප්‍රදේශයක පැතිරිලා තියෙනවා. දැන් මම මේ ඉන්නේ ස්ථානය තමයි ගල්ගේ විහාර නටබුන් වල ස්තූපය තියෙන ස්ථානය. ඒ කියන්නේ මේ ප්‍රදේශයේ උසම ස්ථානය. විල්පත්තු ජාතික වනෝද්‍යානයේ තිබෙන කොල්ලන් කනත්ත ඉපරණි මානව ජනාවාස තියෙන මුහුදු තීරය තමයි මේ. විල්පත්තු ජාතික වනෝද්‍යානය තුල තිබෙන කුවේණි මාලිගාව තමයි මේ. මෙහි ඇති ඓතිහාසික නටබුන් කැණීම් පරීක්ෂණයකට ලක් කිරීමෙන් ශ්‍රී ලාංකේය ඉතිහාසයේ නව පිටුවක් සනටුහන් කිරීමට හැකිව නොඅනුමානයි. මෙම ඓතිහාසික දිනය වැඩි ඈතක නොවනු ඇත. එතෙක් අප ඔබට රූපවාහිනී කලාවේ ඉතිහාසයේ පළමු වරට විල්පත්තු ජාතික වනෝද්‍යානය තුල ඇති අපේ ඉතිහාස කතාව පුරාවත ගවේෂණ චාරිකාව මගින් ගෙනීමට බලාපොරොත්තු වෙමු.
ශ්‍රී ලංකාවේ රූපවාහිනී කලාවේ ඉතිහාසයේ ප්‍රථම වතාවට රූපවාහිනී කණ්ඩායමක් විල්පත්තු ජාතික වනෝද්‍යානයේ ඓතිහාසික තොරතුරු සොයාගෙන යනවා. ඒ තමයි පුරාවත ගවේෂණ කණ්ඩායම. ඔබට පුළුවන් හැමදාමත් අපිත් එක්ක රැඳිලා ඉන්න. අපි ඔබට කියනවා ලංකාවේ හෙළ උරුමේ රැඳිලා තියෙන විල්පත්තු ජාතික වනෝද්‍යානයේ ඓතිහාසික තොරතුරු. පුරාවිද්‍යාත්මක සාධකෝස්සේ අතීතය කියවන පුරාවත විල්පත්තු ජාතික වනෝද්‍යානයේ පූර්ව ඓතිහාසික යුගයට අයත් පොම්පරිප්පුව ඓතිහාසික භූමියේ සිට ලබන සතියේදී හමුවෙමු. පුරාවත ප්‍රෞඪ ඉතිහාසයක පියසතා.